හැමෝටම ආයුබෝවන්. ඉතින් මම මේ වීඩියෝ එක හදන්නේ මම ඊට අවුරුද්දකට කලින් හදලා තිනවා මෙන්න මේ වීඩියෝ එක YouTube එකේ. ඔයාගේ කොහොමද YouTube channel එක brand account එකකට move කරගෙන ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ email එක වෙනස් කරලා ඒ වගේ වැඩ ටික කරගන්න. කියන්නේ තියෙන channel එකට තියෙන email එක වෙනස් කරලා කොහොමද අපි අලුත් email එකක් add කරන්නේ වගේ දේවල් ගැන කතා කරා මෙන්න මේ වීඩියෝ එකේදී. ඉතින් මේ වීඩියෝ ගොඩක් කට්ටියට ප්‍රයෝජනවත් වුණා ලංකාවේ. මම හිතන්නේ පළවෙනි වතාවට තමයි මම මේ වීඩියෝ දැම්මේ. එතකොට මේකෙන් ගොඩක් කට්ටිය ඔයාලගේ accounts හදාගත්තා. ඉතින් දැන් වෙලා තියෙන්නේ මේ account එක කතා කරන දේවල් අප්ඩේට් වෙලා තියෙනවා. මේ විස්තර අප්ඩේට් වෙලා තියෙනවා. ඒකින්ද මං හිතුවා මේ සම්බන්ධයෙන් අලුත් වීඩියෝ එකක් හදන්න ඕනේ කියලා. ඉතින් අද කතා කරන්නේ අලුත් වීඩියෝ එක. අපි යන් වීඩියෝ එකට. ඉතින් මම මේක කරන්න ඔයාලට මුලින්ම රෙකමන්ඩ් කරන්නේ ලැප්ටොප් එකක් හරි කම්පියුටර් එකක් හරි. මොකද ෆෝන් එකක් යූස් කරනවා නම් ඔයාලට මේ මෙතන ෆෝන් එකේ තියෙනවනේ අර මේ වගේ 33 මේ 33 ගාව තියෙනවා මේ ඩෙස්ක්ටොප් මෝඩ් එක ඔන් කරන්න ඔප්ෂන් එක. ඉතින් ඩෙස්ක්ටොප් මෝඩ් එක ඔන් කරාත් මේක සාර්ථක වෙන්න තියෙන සම්භාවිත චුට්ටක් අඩුයි. මොකද ඒක හරියට ප්‍රායෝගික නෑ. ඒකින්ද ඔයාලට පුළුවන් නම් මේ වැඩේ කරන්න ඔයාලට YouTube channel එකක් තියෙනවා නම් මුලදීම මේක කරන්න. කරත් හොඳයි මුලින්ම මේ වැඩේ. ඉතින් ෆෝන් එකක් පාවිච්චි කරන්නත් එපා. ලැප්ටොප් එකක් හරි ඩෙස්ක්ටොප් එකක් හරි පාවිච්චි කරලා මේ වැඩේ කරලා ඉවර වෙන්න. හරි ඉස්සෙල්ලා මම දැන් YouTube එකට යනවා. ඉතින් මෙන්න මේ YouTube channel එක තමයි මම මේ වෙලාවේ ගන්න හදන්නේ මේ brand account එකක් හදන්න. ඉතින් ඔයාලට මේ YouTube එකේ icon එක උඩ click කරාට පස්සේ මෙතන තියෙන settings icon එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් youtube.com/ගහලා account කියලා ගහගන්න. account කියලා type කරගන්න. එහෙම නැත්නම් මෙතන settings ගියාමත් account system එකට තමයි යන්නේ. ඒ කියන්නේ settings වලට තමයි YouTube එකේ යන්නේ. ඉතින් මේ විදිහට මම දැන් එතන accounts වලට යනවා. account වලට ගියාට පස්සේ අපිව මෙන්න මේ වගේ interface එකකට එක්කන් එනවා. ඉතින් ඔයාලට මෙතන ඔයාලගේ email එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තව options ටිකක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම මෙන්න මෙතන create a new channel කියලා තියෙන option එකක් මෙන්න මේක click කරලා brand channel එකක් හදා ගන්නවා. ඉතින් මම මෙන්න මෙතන create new channel කියන එක දැන් click කරනවා. මේක click කරලා මම ඉස්සරහට යනවා. ඉතින් මේක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා create your channel name කියලා. ඉතින් මෙතන ඔයාලගේ channel name එක දාන්න ඔයාලා channel එකට දාන්න ඉන්න channel name එක මෙතෙන්ට ඇතුළත් කරන්න. ඉතින් මම මේ විදිහට channel name එකක් දාගත්තා. ඊට පස්සේ මෙතන tick එකක් තියෙනවා. I understand tick එක. ඉතින් මේක දාලා ඔයාලට මෙතන වැඩි විස්තර තියෙනවා කියවන්න. ඉතින් මම මෙන්න මෙතන create කියන බටන් එක දැන් click කරනවා. ඉතින් මේ විදිහට නමක් දාගත්තා. ඔයාලා නමක් දාගන්න ස්ථිරව දාන්න ඉන්න නම මේ විදිහට දාගන්න. ඊට පස්සේ මම මෙතන create බටන් එක ඔබනවා. ඉතින් දැන් මේ විදිහට load වෙනවා ටිකක්. දැන් අපිට මේ විදිහට brand channel එකක් හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලා දැන් කරන්න තියෙන්නේ මේ විදිහට හැදුනට පස්සේ brand channel එක ඔයාලට මෙතන ආයෙත් icon එක උඩ click කරන්න පුළුවන්. මේ icon එක උඩ click කරාට පස්සේ මෙතන switch account කියලා option එකක් තියෙනවා. මේ switch account ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මෙතන channels දෙකක් තියෙනවා. ඉතින් මේ තියෙන අපේ standard normal channel එක, මේ තියෙන අපි හදපු brand channel එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ channel එක මේ විදිහට තියෙනවා. මේකේ logo එකක් තියෙනවා. මේකේ logo එකක් නැහැ. ඉතින් හේතුව මේකට logo එකක් නැහැ. ඉතින් මේකේ දැනට subscribers ලා 127ක් ඉන්නවා. ඉතින් අපි මේ වැඩේ කරාට පස්සේ මේ උඩ තියෙන subscribers ලා count එක ඔක්කොම මේ channel එක පල්ලෙහා තියෙන channel එකට move වෙනවා. ඉතින් අපි බලමු දැන් ඒක කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන icon එක උඩ click කරන්න එකපාරක්. ඊට පස්සේ මේ switch account ගිහිල්ලා ඔයාලගේ media class මේ කියන්නේ මේ පළවෙනියට තියෙන standard account එක ඔයාලා දැනට normal තියෙන account එක YouTube channel එක උඩ click කරන්න. channel account එක නෙමෙයි channel එක උඩ click කරන්න. ඊට පස්සේ මේ විදිහට මේ channel එක open වෙනවා. දැන් මෙහෙම වුණාට පස්සේ ඒකේ මුකුත් නැහැ. ඔන්න දැන් ඔයාලා බය වෙනවා. මේක ප්‍රශ්නයක් නෑ, ගැටලුවක් කරගන්න එපා. මේක ආයෙ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ channel වලට යන්න. channel වලට ගියාට පස්සේ ඔයාලගේ channel එක normal විදිහටම තියෙනවා. ඒක කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලා ඊට පස්සේ කරන් තියෙන්නේ ආයෙත් මේක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට මෙතන settings යන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන account යන්නත් පුළුවන්. මේක ගියාට පස්සේ ඔයාලට මේ විදිහට channel එකේ අර අපි කියපු settings වලට එන්න පුළුවන්. ඉතින් channel එකේ දැන් බලන්න මෙතන නැහැ කොහෙවත් channel එකක් හදන්න කියලා දෙයක් මෙතන කොහෙවත් සඳහන් වෙලා නැහැ. ඉතින් ඒක තමයි මේකේ තියෙන දේ. ඒ කියන්නේ අපි දැන් brand channel එකක් හැදුවා. ඊට පස්සේ ඒ option එක අයින් වෙනවා. ඉතින් දැන් තියෙන්නේ මෙතන add row manager වගේ සිද්ධියක්. ඉතින් දැන් ඔයාලට කරන් තියෙන්නේ මෙතන advanced settings එන්න. මේ advanced settings ආවට පස්සේ ඔයාලට මේ විදිහට user ID, channel ID, default channel මේ විදිහේ options ටිකක් පෙන්නනවා. ඉතින් දැන් ඔයාලට කරන් තියෙන්නේ මේක පල්ලෙහාට scroll කරාට පස්සේ මෙතන තියෙනවා move channel කියලා. දැන් මේක channel එක තියෙන channel එක delete කරන එකක් නෙමෙයි වෙන්නේ, move වීමක්. ඒ කියන්නේ තියෙන තැනින් අරන් තව තැනකට දානවා වගේ දෙයක් තමයි වෙන්නේ. ඉතින් ඒක තමයි move කියන්නේ. දැන් මම මෙතන move channel to brand account කියන එක click කරනවා. මේ click කරාට පස්සේ අපි මේ විදිහට වෙනම window එකකට එක්කන් යනවා. ඉතින් දැන් අපි accounts වලට ගිහින් තමයි ඒ window එකට යන්නේ ඔයාලගේ account එක verify කරගන්න.
ඉතින් දැන් මේ විදිහට ඔයාලගේ account එක verify කරන්න option එකක් ඇවිල්ලා තිනවා. ඉතින් මම දැන් account එක verify කරගන්නවා මෙතනින්. ඔයාලගේ account උත් ඔයාලා මෙතනින් verify කරගන්න. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ account එක verify කරගන්නවා. password ගාලා two factor authentication තියෙනවා නම් ඒවා on කරගෙන ඒවා ඔයාලා verify කරගන්න. ඉතින් දැන් මේ විදිහට කරාට පස්සේ ඔයාලට දැන් මේ විදිහේ option එකක් එන්නේ account transfer channel කියලා තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ උඩ title එක. ඉතින් ඒ වගේම move your YouTube channel to different account කියලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට මේක scroll කරගෙන පල්ලෙහාට ආවට පස්සේ දැන් ඔයාලගේ තියෙන channel එකේ තියෙන subscribers ප්‍රමාණය සහ දැනට දාලා තියෙන videos ප්‍රමාණය බලා ගන්න හැකියාවක් තියෙනවා. දැන් මේක පල්ලෙහාට scroll කරන් එනකොට මෙතන තියෙනවා choose any account to move this channel to කියලා එකක් බලා ගන්න. ඉතින් මෙතන එහෙමම පල්ලෙහාට ආවට පස්සේ මේ තියෙන අර අපි හදාගත්ත brand channel එක. ඉතින් ඒක media class LK කියලා තියෙනවා already has a YouTube channel කියලා බලා ගන්න හැකියාවක් තියෙනවා. දැන් ඔයාලට කරන් තියෙන්නේ මෙතන replace කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ replace බටන් එක උඩ එකපාරක් click කරන්න. ඉතින් replace කියන්නේ දැන් ඔයාලගේ මුළු තියෙන පළවෙනි channel එකම මෙන්න මේ channel එකට replace කරන් තමයි යන්නේ මේ මුකුත් නැති channel එකට. ඉතින් මෙතන ඔයාලට conditions වගේක් තියෙනවා මෙන්න මේ විදිහට කියලා. ඉතින් මෙතන permanently delete වෙනවා කියලා තියෙනවා. permanently delete වෙන්නේ මෙන්න මේ කියන දේවල්. ඉතින් ඔයාලා බලපු YouTube බලපු search history එක ඒකෙන් පිටිම අයින් වෙනවා. ඒ වගේම කියනවා ඔයාලගේ ඒ කියන්නේ ඔයාලා විසින් දාපු comments ඒ කියන්නේ ඔයාලා YouTube channel වලට දාපු comment සහ ඔයාලට දාපු comment වලට ඔයාලා දුන්න reply ඒ වගේ දේවල් YouTube එක ඇතුලෙන් අයින් වෙනවා. ඉතින් ඔයාලට මේක වැඩිදුර විස්තර ඕන නම් හොයලා බලන්න මේකේ මොනවද තව අයින් වෙන්නේ කියලා. ඉතින් තව අයින් වෙනවා profile pic එක ඒ වගේ දේවල් විතරයි. මෙතන දාලා තියෙන profile pic එක අයින් වෙනවා. ඒ වගේ දේවල් ටිකක් විතරයි අයින් වෙන්නේ. ඒ හැර වෙන මුකුත් ඔයාගේ අයින් වෙන්නේ නැහැ. ඔයා monetization enable කරන් ඉන්නවනම් ඒවේ approved අයින් වෙන්නේ නැහැ. එතකොට ඒවේ watch hours අයින් වෙන්නේ නැහැ. ඒව මුකුත් අයින් වෙන්නේ නැහැ. අයින් වෙන්නේ මෙතන watch history එක කියලා තියෙනවා. watch history විතරයි. watch history සහ watch search එක. මොන හරි YouTube එක search කරපු දේවල් තියෙනවනේ ඒ ඔක්කොම අයින් වෙනවා. ඉතින් I understand කියන මේ ටික් එක මම දෙනවා. ඊට පස්සේ delete channel කියලා තමයි මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ. මම මෙතන delete channel කියන එක click කරනවා. හරි දැන් අපි delete channel කියන option එක දුන්නාට පස්සේ ඒක delete වුණා. ඒ කියන්නේ delete වෙන්නේ ඔයාලා හදපු brand channel එක විතරයි. එතනින් delete වුණාට ඒක delete වෙලා මෙතෙන්ට move වෙන එක තමයි වෙන්නේ. ඒක හරියටම මට explain කරන්න බෑ. එතන තියෙන system එක පොඩි අවුලක් තියෙන. ඒක චුට්ටි පැහැදිලි කිරීමක් අමාරු තත්ත්වයක් තියෙනවා. එතන ඔයාලා delete දෙන්න. එතකොට delete වෙන්නේ ඔයාලගේ අර කලින් channel එක. ඔයාලා දැන් අලුතෙන් හදපු එක. මේ තියෙන ඔයාලගේ පරණ channel එක. දැන් මෙතන තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ අර subscribers count එකයි, videos count එකයි, ඒ වගේම playlist count එකයි මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනත් ඔයාලට conditions වගේක් තියෙනවා. මේකේ අයින් වෙනවා කියන දේවල්. ඉතින් ඔයාලට මෙතනින්දි බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලගේ තියෙන URL එක වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ URL එක නෙමෙයි. ඔයාලා custom URL එකක් දාලා තියෙනවා නම් හිතන්න www.youtube.com/ දැන් හිතන්න මේ mediaclass.lk කියලා තියෙනවා නම් ඒක අයින් වෙනවා. ඒක ආයෙ ගන්න බෑ. ඒව වෙනස් වෙනවා. වගේ දේවල් තමයි වෙන්නේ. ඉතින් මෙතනදී කියනවා මෙන්න මේ URL එක වෙනස් වෙන්නේ නැහැ. කිසි ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි වෙන්නේ. කොටින්ම icon එක අයින් වෙනවා. ඔය වගේ දේවල් ටිකක් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් මෙන්න මෙතන තියෙනවා move channel කියලා. කලින් තිබ්බ delete channel. ඒකෝට අපි කලින් එක delete කරා. දැන් මෙතන තියෙන move channel කියලා. ඉතින් මෙන්න මේ move channel කියන option එක click කරගන්න. ඉතින් මේක click කරාට පස්සේ ඔයාලගේ channel එක move වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනින් pop up message එකක් ආවා your account has successful කියලා මට බලා ගන්න බැරි වුණා ඒක. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාලගේ channel එක move වෙලා තියෙන්නේ brand channel එකට. ඉතින් දැන් ඔයාලට කරන් තියෙන්නේ මෙතන ආයෙත් මේක refresh කරන්න. refresh කරාට පස්සේ දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලා refresh හරි ආයෙ පස්සරින් හරි මොන හරි කරන්න වෙන තියෙන දේවල් වෙලා ඉවරයි දැන්. ඉතින් ඔයාලා මේක refresh කරාට පස්සේ ආයෙ මෙතන account වලට එන්නේ. ඔයාලට ඕන නම් මේ option එක බලා ගන්න පුළුවන්. මට වීඩියෝ එක කලින් පෙන්වන්න බැරි වුණා මේ YouTube channel එක branded account එකකට move කරන්න කලින් කොහොමද මේකේ තියෙන තත්ත්වය කියලා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙනවා YouTube studio ගියාට පස්සේ YouTube studio ගියාට පස්සේ sorry මම YouTube studio නෙවෙයි ගියේ. මෙතන YouTube studio යන්න හරි දැන් මෙහෙම pop up message එකක් ආවේ. මේ හේතුව දැන් මේ අපි මේ තියෙන එකට දැන් YouTube channel එකක් නෑ. මොකද අපි මේක replace කරගත්තනේ. දැන් ඔයාලට switch account ගියොත් එහෙම බලා ගන්න පුළුවන් වෙනවා මේ YouTube channel එක change වෙලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අර මං කිව්ව කතන්දරේ. දැන් මෙතන තිබ්බ 127යි subscribers ලා ටික ඔක්කොම මෙන්න මෙතන brand channel එකට replace වෙලා තියෙනවා. ඉතින් දැන් මම කරන් තියෙන්නේ මෙන්න උඩ click කරගන්න. ඉතින් මේ දැන් මෙතනට switch වෙන්න යදාන්නේ මම මේ දැන් අලුතින් හදපු brand channel එකට switch වෙනවා. ඉතින් මේකට switch වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේක උඩ ආයෙ click කරාට පස්සේ මෙතන your channel යන්න පුළුවන්, YouTube studio යන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකෙන් තව පැහැදිලි කිරීමක් කරන්න ඔයාලට ඔයාලගේ පරණ channel එකට ඒ කියන්නේ ඔයාලගේ අයින් වෙච්ච දැන් ඔයාලගේ තිබ්බ channel එකේ brand account එකට මූණානේ. ඒ move වෙච්ච channel එකට ආයෙ ඔයාලට හදන්න පුළුවන් වෙනම
personal standard YouTube channel. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ welcome screen එක. මේ welcome screen එක එන්නේ සාමාන්‍ය අපි අලුතින් YouTube channel එකක් හැදුවා. ඉතින් දැන් brand account එක හදලා තියෙන හින්දා ඔයාලට මේ welcome screen එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම දැන් ඔයාලට මෙතන settings වලට යන්න. මේක settings වලට ගියාට පස්සේ ඔයාලට මේ enable වෙලා තියෙන අලුත් option එක මම පෙන්නන්න. ඉතින් මෙතන permissions ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ විදිහට manage permissions කියලා. ඉතින් මේවා කලින් තිබ්බේ නැහැ. දැන් තමයි මේ options ටික ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා continue using your brand account to add change permissions කියලා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මෙතනම සඳහන් වෙනවා brand account එකක් වෙලා තියෙන්නේ කියලා ඔයාලගේ YouTube channel එකේ. ඉතින් මෙතනත් උඩ බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි brand account එකක් හදන්න. ඉතින් මේ brand account එකක් හදපු එකේ මම කියන්නම් කොහොමද ඉස්සරහට මේකට දැන් email එකක් add කරලා වෙන email එකක් දාන්න කියලා. ඒ ගැන වීඩියෝ මම වෙනම කරන්න. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න පල්ලෙහා description එකේ link එක ඇති. මේ වීඩියෝ එක එහෙම නැත්නම් comment section එකේ comment එකක් ඇති pin කරලා. ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද නැහැම නැතුණත් මේ වීඩියෝ එක පැටලෙන හින්දා ඔයාලට. එහෙනම් ඔයාලගේ අදහස් පල්ලෙන් comment කරන්න. ප්‍රශ්න තියෙනවා නම් ඒවත් comment කරන්න. like කරන්න. අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. වීඩියෝ එක share කරන්න ඔයාලගේ නොදන්න යාළුවෝ වෙනින්. එහෙනම් අලුත් වීඩියෝ එකක් තියෙනවා හම්බෙමු. ගිහින් එන්න. හැමෝටම ජය වේවා.